ඉතින් අදත් අපි ආරෝග්‍ය වැඩසටහනින් සූදානම් ඔබ දැනුවත් වී යුතු රෝගයක් පිළිබඳ ඒ වගේම ඔබට නිරන්තරව ඔබ ගොදුරු වන රෝගයක් පිළිබඳව ඔබ දැනුවත් කරන්නට විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මේ සමාජය තුළ ගත්තොත් එහෙම නිරන්තරයෙන් බොහෝ දෙනෙක්ට ඇතිවෙන රෝගයක් තමයි මේ කැස්ස කියලා කියන්නේ. ඒ වගේම කැස්ස අප දැකලා තියෙනවා මේ කැස්ස සමහරක් අයට හැදිලා හොඳ වුණාට තවත් සමහරක් අය කැස්ස කියන රෝගයෙන් පීඩා විඳිනවා දීර්ඝකාලීනව සිටම. එහෙමත් නැත්නම් මේ කල්පවතින කැස්ස තුලින් බොහෝ දෙනෙක් පීඩා විඳිනවා. අද අපි හිතුවා මේ ආරෝග්‍ය වැඩසටහන තුලින් මේ පිළිබඳව කතා කරන්නට මේ කල්පවතින කැස්ස පිළිබඳව. ඉතින් අප වෙනද වගේම අපේ වැඩසටහනට සම්බන්ධ වුණා මාළඹේ සුසිලාරාම් පාර වෙදගෙදර පාරම්පරික ආයුර්වේද වෛද්‍ය රයින්ද්‍ර අල්විස් වෛද්‍යතුමන්. ආයුබෝවන් සුබ දැසනක් කියලා පිළිගන්න ඔබතුමාව. ආයුබෝවන් සුබ දැසනක්. තිරුවන් සරණයි. නමෝ බුද්ධාය. කැස්ස කියලා ගත්තාම කැස්ස අපි අර මම මුලින් කිව්ව විදිහට ඉක්මනට හැදිලා හොඳ වෙන කැස්සක් තියෙනවා. ඒ වගේම අර කාලෙක සිට පැවතගෙන යන කැස්සක් තියෙනවා. එහෙම නැත්නම් කල්පවතින කැස්ස. විශේෂයෙන් වෛද්‍යතුනි මේ කැස්ස කියලා කියන්නේ රෝගයක්ද එහෙමත් නැත්නම් රෝග ලක්ෂණයක්ද? ඇත්තටම අද අපි රවිශාන් කතා කරන්නේ ඉතාමත්ම වටිනා කරන සාකච්ඡාවක්. මේකෙදී වැදගත් වෙන හේතු කාරණා ගණනාවක් තියෙනවා. අපේ ගැමි විවහාරයේ කතාවක් තියෙනවා බොරුවයි කැස්සයි දෙක හංගන්න බෑ කියන. ඉතින් ඒක නිසා කැස්ස අනිවාර්යෙන්ම මේ රෝගයක මූලික ලක්ෂණයක් වෙන්නත් පුළුවන්. සමහර විට ඒක රෝගී තත්ත්වයක් වෙන්නත් පුළුවන්. ඒක නිසා ඒ ගැන කතා කරන එක ඉතාමත්ම හොඳයි. වැදගත්ම දේ තමයි ඇයි අපිට කැස්ස ඇති වෙන්නේ? කැස්ස ඇති වෙන හේතු කාරණා ගණනාවක් තියෙනවා. අපි එකින් එක කතා කළොත් අපි කීපයක් ගැන කතා කරමු. අපි දන්න වකුගඩු ආශ්‍රිත යම් රෝග තත්ත්වයක් ආවොත් අපිට කැස්ස එන්න පුළුවන්. අපි සාමාන්‍ය දන්න දෙයක් සෙම හැදෙනවා නම් අපිට කැස්ස එන්න පුළුවන්. ඒ අතරේදී අපිට තව රෝග තත්ත්වයන් ගණනාවක් නිසා කැස්ස ඇති වෙන්න පුළුවන්. අපි දන්නවා දැන් විශේෂයෙන්ම කැස්ස ඇති වෙනවා නම් රෝග ලක්ෂණයක් අපි හැමතිස්සෙම හිතන්නේ සෙම නිසා මේ තත්ත්වය ඇති වෙනවා කියලා. නමුත් අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ විශේෂයෙන් වකුගඩු ආශ්‍රිත තත්ත්වයන්, ආමාශය ආශ්‍රිත තත්ත්වයන්, උෂ්ණ අධික ගතිය වැඩි වුණාම ඒ තත්ත්වයන්, සීතල වැඩි වුණාම ඇති වෙන තත්ත්වයන්, පීනස වැඩි වුණාම ඇති වෙන තත්ත්වයන්, මේ සියල්ලම මේකට බලපෑමක් ඇති කරන්න පුළුවන්. මේ හේතු නිසා ඇති වෙන කැස්ස බොහෝ වෙලාවට අපි දන්නවා තව නම් වලින් හඳුන්වන කැසි තියෙනවා. කක්කල් කැස්ස කියලා එකක් තියෙනවා. නේද? ඒ වගේම විවිධ විදිහේ අපි නොහිතන තත්වයක් නිසා ඇතිවෙන කැසි ඇති වෙන තත්ත්වයක් තියෙනවා. දැන් මේ කැසි මුස ඇති වෙනවා නම් මේ සෙම තත්ත්වයක් එක්ක අපි දන්නවා මේ සෙම වැඩි වෙනකොට මේ කැස්ස ඇති වෙන්න ගන්නවා. ඉතින් වමනේ ඕකාරෙත් මේ එක්කම එනවා. ඉතින් මේ කැස්සේ ස්වභාවය. වැඩිපුර කැස්ස එනකොට මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. දැන් සමහර කෙනෙකුට අම්ල පිත්ත තත්ත්වය වැඩි වෙනකොටත් කැස්ස ඇති වෙන තත්ත්වයක් තියෙනවා. මේ ඇති වෙන කැස්ස නිසා සමහර අවස්ථාවක අපිට සෙමත් නැහැ. වෙන අසනීප තත්ත්වයකුත් පේන්නේ නැහැ. හැබැයි කැස්ස තියෙනවා. එහෙනම් වකුගඩු වෙන්න පුළුවන්. වකුගඩුවට ගැටලුවක් ආවොත් අපිට කැස්ස එන්න ගන්නවා. ඉතින් ඒක නිසා කැස්ස දීර්ඝකාලීන වෙනවා නම් අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙක් යටතේ ඇයි මේ තත්ත්වය ඇති වෙන්නේ කියලා අපි පරීක්ෂා නිරීක්ෂා කර ගන්නට ඕනේ. ඒකට ප්‍රතිකර්ම ලබා ගන්නට ඕනේ. කැස්සට අපිට කරන්න පුළුවන් අත් බෙහෙත් මොනවද? දැන් අපි එකින් එක එකක් පොඩ්ඩක් කතා කරමු. මේකෙදි වැදගත්ම දෙයක් තමයි කැස්ස ඇති වෙනවා නම් අපිට කරන්න පුළුවන් අත් දෙක උඩට උස්සලා අපේ ඔළුව උඩ අතට හරවලා අපි හයියෙන් හුස්මක් අරගත්තොත් S2 ඇරලා S2 වහන්න අරකයි. S2 ඇරලා අත් දෙක උඩට ඇස්සුවොත් ඕනෑම කැස්සක් එන එක ටක් ගාලා නවතිනවා. මොහොතක් නවතිනවා. හැබැයි මේ කැස්ස තත්ත්වය ඒක නවත්තන්නේ අපිට හදිසි අවස්ථාවක එහෙම මේ කැස්ස නොකල යුතු අවස්ථාවක කැස්ස එනවා නම් අපි ඒක බේර ගන්න අපි මේ වගේ දෙයක් ඒ වෙලාවට කරාට ගැටලුවක් නැහැ. හැබැයි ඒ සඳහා ප්‍රතිකර්මයක් ලබා ගන්නට ඕනේ. තවත් මේ තත්ත්වය ඇති වෙනවා නම් කැස්ස නවත්ත ගන්න ලෙහෙසි ක්‍රමයක් තමයි ඇඹුල් දොරන් ගෙඩියක් අරගෙන ඒක ඉස්ම ගන්න ඕනේ. නිකකොළ මිට දෙකක් අරගෙන නිකකොළ මිට දෙක කොටලා ඒකට වතුර පීරිසි කෝප්පයක් දාලා මිරිකලා ගන්න ඕනේ. මේ මිරිකලා ගත්ත නිකකොළ ඉස්මට ඇඹුල් දොරන් ගෙඩියකත් ඉස්ම දාලා කෝප්පේ භාගයට හිඳලා සීනි මීපැණි කවලම් කරලා බොන්නට ඕනේ. ඒකට ටක් ගාලා කැස්ස නවතිනවා. හැබැයි මතක තබා ගත යුතුයි වකුගඩු ආශ්‍රිත ගැටලුවක් නම්
පමණක් ඒ කැස්ස සුව වෙන්නේ නැහැ. අනිත් සෙම ආශ්‍රිතව උෂ්ණ ගතිය ආශ්‍රිතව ආමාශය වෙන ගැටලුවක් නිසා මේක පීනස නිසා ඇති වෙන කැස්සක් නම් ඒක ටක් ගාලා හරියනවා. හැබැයි අපි මතක තබාගත යුතු කාරණා දැන් මම එකින් එක මතක් කළා. මේ සියල්ලටම පොදු දෙයක් තමයි අපි කැස්ස තියෙනවා නම් උණු වතුර පාවිච්චි කරන්න ඕනේ. පිනි බාන්න හොඳ නැහැ. නිදි මරන්න හොඳ නැහැ. ඒ වගේම සීත ආහාර ගන්න හොඳ නැහැ. මෙන්න මේ කාරණා ටික මතක තියාගෙන විශේෂයෙන් කැස්ස ඇති වෙනකොට අපි අනිවාර්යෙන්ම ඇයිද මේ தත්ත්වය කියන එක ගැන හොඳට අවබෝධයෙන් කටයුතු කරලා ප්‍රතිකර්ම ලබා ගත්තොත් ප්‍රතිකර්මයට ගියොතින් අපිට මේ தත්ත්වය සූපත් කරගන්න පුළුවන්. මේ කාරණා ටික වැදගත් වේවි. මම හිතන්නේ ජීවිතයට ඔබට එකතු කරගත යුතු. වෛද්‍යතුනි මම දැනගන්න කැමති දැන් මේ අපි කැස්ස හැදිලා ප්‍රතිකාර කරන ක්‍රමනේ අපි කතා කරේ. කෙනෙකුට මේ කැස්ස එන එක නවත්ත ගන්න. එහෙමත් නැත්නම් දැන් අර ඒ රෝගයට ගොදුරු වෙන්න කලින් එහෙම දෙයක් ඇති නොවෙන්න කොහොමද එදිනදා ජීවිතය ගත කරන්න ඕන? කැස්ස හැදෙන්න මම දැන් කිව්ව මූලික හේතු කාරණා මෙන්න මේ වගේ දේවල් නිසා මෙන්න මේ වගේ දේවල් වෙන්න පුළුවන් කියලා. එහෙමනම් අපි කරන්නට ඕනේ උණු වතුර පාවිච්චි කරන්න ඕනේ. අර සීතල ආහාර පාන ඕනට වඩා ගන්න හොඳ නැහැ. අපි ඒ වගේම තමයි උෂ්ණාධික ආහාර පාන. ඒකෙත් ලොකු ගැටලුවක් තියෙනවා. මොකද හේතුව උෂ්ණාධික ආහාර පාන කියලා අපි හඳුන්වන්නේ ඉස්සු දැල්ලු, සැමන්, ටොපි චොකලට්, පෙපරමින්, කෝපි, කිරියල, මඤ්ඤොක්ක, දූරියන්, රමුටන්, මැංගුස් මේ ආදී කොට ඇති සියලුම උෂ්ණාධික ආහාර අපි දිගින් දිගට ගත්තොත් අපිට කැස්ස ඇති වෙන්න පුළුවන්. ඒක නිසා අපි ඒවා ටිකක් ගැනීමෙන් වැළකෙන්නට ඕනේ. අපි හිතමු දැන් සීතල පින්න අපිට නිතර පින්නේනම නම් අපි දන්නවා අනිවාර්යෙන් කැස්ස සෙම හෙම්බිරිස්සාව පීනස ඇති වෙන්න පුළුවන්. ඒක නිසා අපි අනිවාර්යෙන් ඒකින් බේරිලා කටයුතු කරන්න ඕනේ. නිදි මරණ කොටත් එහෙමයි. අපි නිදි මරණ අතරදී සීතල ආහාර පාන ගත්තොත් ඒකෙත් ලොකු බලපෑමක් ඇති කරන්න පුළුවන්. එහෙම වුණොත් අපිට ඒ තත්ත්වය වළක්ව ගන්න අපි පරිස්සම් වෙන්නට ඕනේ. අනිත් එක තමයි සීතකල ආහාර පාන අපි දිගින් දිගටම ගත්තොත් අපිට අපේ සමහර කෙනෙක්ට සෙම නිතර බහුල කෙනෙක් නම් එහෙම ගත්තොත් ඉක්මනින්ම සෙම හැදෙනවා. එවැනි තත්ත්වයක් ඇති වුණොත් ඒත් මේක ලොකු ගැටලුවක්. එතකොට අපි ඒවෙන් පරිස්සම් වෙන්නට ඕනේ. ඉතින් ඇවතුම් පැවතුම් තමයි ගොඩක් තියෙන්නේ. ඒ එක්කම අපි මතක තබා ගත යුතුයි අපි ගන්න ආහාර වේල හොඳට ගන්න ඕනේ. කැස්ස ඉතින් කැස්ස විතරක් නෙමෙයි අනිත් ලෙඩ දුක් කෙනේවත් වළක්වා ගන්න අපිට පෝෂ්‍ය ගුණයෙන් යුතු ආහාර ගන්නට ඕනේ. හුඟක් වෙලාවට කෘත්‍රිම ආහාරයක් ගන්නේ නැතුව අපි හදලා කරලා ගන්න එක ගොඩක් හොඳයි. දැන් සමහර ටින් කරපු ආහාර, පැකට් කරපු ආහාර, කල් තියා ගන්න ආහාර වල කෘත්‍රිම දේවල් එකතු කරනවා. මේවා නිසා ගොඩාක් අයට බොහෝම අතුරු ආබාධ රාශියක් ගණනාවක් එන්නට පුළුවන්. ඉතින් ඒකක් ආවොත් ඒවේ අතුරු ආබාධ අපිට නවත්ව ගන්න බැරි තරම්. ඒක නිසා අනිවාර්යෙන්ම කටයුතු කරනකොට පරිස්සමින් මේ කටයුතු ටික කළොත් සුවපත් භාවයෙන් ඉන්නට පුළුවන්. ආරෝග්‍ය නිරෝගී යහපත් ජීවිතයක් උදෙසා